හායි යාළුවනේ, අද ඇවිදිමු ශ්‍රී ලංකා අපි ඇවිල්ලා ඉන්නේ ඇවිදිමු ඩුබායි නගරේ. ඔයාලා හැමෝම දන්නවා මේ තමයි බර්ජ් ඛලීෆා එක යට තියෙන ෆවුන්ටන් එක. ඒ කියන්නේ වතුර මල. හැමෝම ඇවිල්ලා බලන්න ආසාවෙන් එන වතුර මල. ඉතින් ලෝකේ තියෙන උස්සම ගොඩනැගිල්ල ඉස්සරහා, උස්සම කුළුණ ඉස්සරහා තමයි මේ ඉදිකිරීම තියෙන්නේ. මේ ඔබ දකින්නේ එහි නවීකරණ කටයුතු කරන ආකාරයයි. ඉතින් මං හිතන්නේ නැවත ජීවිතේ යම් කෙනෙකුට මේ අවස්ථාව ලැබේවි කියලා, මේ දසුන, මෙවන් දසුනක් නැරඹීමට අවස්ථාව ලැබේවි කියලා. මොකද නැවත මෙය ජලයෙන් සම්පූර්ණයෙන්ම වැසී යන කොටසක් තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් මේ නිල් පාට තින්ත ගාලා නැවත යථා තත්ත්වයට පත් කරන්න තමයි මේ යන්නේ. ඉතින් අපිට ඉදිරියේදී දකින්න පුළුවන් ඉතාමත්ම ලස්සන, ඉතාමත්ම අලුත් ෆවුන්ටන් ෂෝ එකක් මේකේ දකින්න පුළුවන්. ඉතින් හිරු බසින සන්ධ්‍යාවක යළිත් අපි හමු වෙන්නම් ඩුබායි ෆවුන්ටන් එකේ ඉතාමත්ම සුන්දර වීඩියෝ එකක් අරගෙන. ඉතින් ගිහිල්ලා එන්නම් මේ ඇවිදිමු ශ්‍රී ලංකා.